එක දවසක් පළවෙනි පාරට ඕඩර් එකක් දාපු කස්ටමර් කෙනෙක් දෙවෙනි පාරටත් මට ෆොටෝ එකක් එවලා කියනවා මට මෙන්න මේ ෆොටෝ එකේ විදිහට ක්ලොක් එක ඩිසයින් කරගන්න ඕනි කියලා. ෆොටෝ එකේ තිබුණු ක්ලොක් එක චූටි චූටි වෙනස්කම් ටිකක් කරලා මම මෙන්න මේ විදිහට ඩිසයින් කරගත්තා. මේ තියෙන ක්ලොක් එක අඟල් 12 සයිස් එක. ඔයාලට පුළුවන් මීට වඩා ලොකුවට හෝ කුඩාවට මේ ක්ලොක් එක අපෙන් ඩිසයින් කරගන්න වෝල් එකේ හැං කරන්න පුළුවන් විදියට. ඔයාලටත් පුළුවන් ඔයාලගේ ආදරණීයන් එක්ක ගත්තු ලස්සනම ආදරණීය ෆොටෝස් ටිකක් අපිට එවලා මෙන්න මේ විදිහට ක්ලොක් එක ඩිසයින් කරගන්න. මේකට ෆොටෝස් 12ක් ඇඩ් වෙලා තියෙනවා. මේ ක්ලොක් එකට කළු සුදු කලර් තීම් එක තමයි මම අරගත්තේ. ඔයාලට පුළුවන් ඔයාලා කැමති පාටකින් මේ ක්ලොක් එක ඩිසයින් කරගන්න. ඒ විතරක් නෙමෙයි, ලස්සනට මේ ක්ලොක් එක ඩිසයින් කරගෙන ඔයාලගේ අතට මෙහෙම නැත්නම් ඔයාලා ගිෆ්ට් එකක් දෙනවා නම් කාට හරි ඔයාලගේ ආදරණීයන්ගේ අතටම ඉක්මනටම මේ නිර්මාණ ගෙන්න ගන්නත් පුළුවන්. මීට අමතරව අපි ළඟ තව නිර්මාණ කිහිපයක්ම තියෙනවා. ඔයාලා මේ පැත්තට ආවොත් ඒ නිර්මාණ බලා ගන්න පුළුවන්.